මිලකට කියන්න යන්නේ මට වෙච්ච සිද්ධියක්. නන්ද රණවීර ගයන්න සූදානම් වෙලා ඉන්නෙත් ඒ ගීය. ඒ ගීය ගැන මම බොහෝ තන්හි කතා කර තිබෙනවා. ඒත් මට තාමත් ඒක අලුත්. ගුරුවරයෙක් හැටියට එවක සේවය කරමින් හිටි මම 1981 අවුරුද්දේ. බොහොම ඉස්සර කාලෙක. එවකට තිබිච්ච ආණ්ඩුව ගලවලා විසි කරනවා මාව ගහක් ගලවනවා වගේ මොණරාගලට. මම ඔක්කම්පිටියේ ජනපද විද්‍යාලයේ කියන අති දුෂ්කර පාසලේ මාස 2කට ආසන්න කාලයක් වැඩ කරනවා. ඒ පාසල ඔක්කම්පිටියේ ජනපද විද්‍යාලය කියන එකම එක ශාලාවක් විතරක් තියෙන දරුවන්ට වැසිකිළියක්වත් නැති පාසලක්. නමුත් ඒ පාසලේ ඉතා දක්ෂ දරුවෝ හිටියා. මම ඉගැන්වුවේ ඒ කාලේ විද්‍යාව උගන්වන්න මට සුදුසුකම් තිබුණු නිසා. විද්‍යා ගුරුවරු හිටියෙත් නෑ ඒ කාලේ. 7 පන්ති ඉගෙනගත දැරියක් හිටියා. ඇය බොහොම දක්ෂයි. ඉස්කෝලේ යන්නේ අවාරෙට. හිටිය නවතිනවා එය. උදේ මාව යාළුවෙක් ගිහින් දානවා ඔක්කම්පිටියට මෝටර් සයිකලයකින්. හවස් වරුවේ මාව එක්කන් එනවා. මම එහෙම තමයි ඉස්කෝලේට ගියේ. දවසක් උදේ පාන්දර පන්තියට ගියා මේ දරුවා පේන්න හිටියේ නෑ. මම හොයලා බලනවා ඇයි කියලා. දැනගන්න හම්බෙන්න ඉතා කනගාටුදායක ප්‍රවෘත්තියක්. ඇය මිය ගියා කියලා. මම වරුවක් නිවාඩු දාලා තවත් ගුරුවරයෙක් එක්ක ඇගේ මළගෙදර හොයාගෙන යනවා. ඇගේ මළගෙදර තිබුණේ ඔක්කම්පිටියේ එකේ ඇල ප්‍රදේශයේ පොඩි වැවක් තියෙනවා. වැවට නමක් නැහැ. වැව කිට්ටුව තිබුණු කටුමැටි ගහපු ගයක් තමයි ඇගේ ගෙදර. ගෙදර කොච්චර පොඩිද කියනවා නම් ගෙදර ඇතුලේ මිනිහක් තියන ඉඩකඩ තිබුණේ. ගමේ අය එකතු වෙලා හදපු මඩුවක් තමයි ඇගේ මිනිය තැන්පත් කරලා තිබුණේ බාල පෙට්ටියක. ඒකත් ගමේ අය එකතු වෙලා තමයි සපයා දුන්නේ. ඇගේ මිනියට අඳලා තිබුණේ අර පාසල් ඇඳපු පඩු පාට වෙච්ච සුදු ගවුම. මල්ලගෙදර 10ක් 12ක්වත් සෙනග හිටියේ නෑ. මගේ වයස එතකොට අවුරුදු 25ක් විතර ඇති. තාත්තා මැදිවී කෙනෙක්. මං තාත්තට කිට්ටු වෙලා අහනවා මොකද උනේ කියලා. ඒ තාත්තා මට කියනවා මහත්තයෝ මේ ළමයා ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා හැමදාම වැවට යනවා මල් කඩන්න. වැවේ තියෙනවා ඕරු නෙළුම් මානෙල් වගේ මල්. කඩන් ඇවිල්ලා විකුණනවා අසල තිබිච්ච පන්සල දෙමට මල් විහාරයට එන බැතිමතුන්ට අලෙවි කරනවා. දෙමටමල් විහාර ගැන ඔබ අහලා ඇති. ඔබ ගිහිල්ලත් ඇති. දෙමටමල් විහාර කියන්නේ දුටුගැමුණු සද්ධාතිස්ස යුද්ධ වෙලාවේ සද්ධාතිස්ස පැරදිලා ගිහිල්ලා හැංගෙන පන්සල. ඇඳයට හැංගෙනුනේ පන්සලක. දෙටුමල් කියන එක තමයි ජේෂ්ඨ සහෝදරයා කියන එක තමයි දෙමටමල් වුණා කියලා කියන්නේ. ඇය ලැබෙන මුදල් වලින් ගෙදර වියදමටත් දෙනවා. ඇයට ඕන කරන දේවල් ගන්නවා ඉස්කෝලේට. ඒ කාලේ නොවැම්බර් මාසේ වහිනවා හොඳට මෙහාට. වැව පිරීලා. දවස් දෙකකට පස්සේ පෝයක් තියෙනවා. ඇය කල්පනා කළා වේලාසන වැවට ගියොත් වැඩිපුර මල් කඩා ගන්න පුළුවන් කියලා. ඒ ගියා. ආයි කවදාවත් ආපහු ආවේ නැහැ. හැන්ද වෙලා ගමේ අය ඔළුවත පත්තු කරන් ගිහලා වැවට බැලුවා. අය වටේ හොයාගන්න බැරි වුණා. පහුවෙන්ද උදේ පාන්දර ඇගේ මිනිහ පාවෙලා ඇවිත් තිබුණා වැවේ යුරට. ඇගේ අතක ලිහේ ගිය නිරුම් මල් දෙකක් රැඳිලා තිබුණා. ඔය සිද්ධිය ඇහුවට පස්සේ ලොකු කම්පාවක් මහ ලොකු දුකක් හිතේ ඇති වෙනවා.
මං 985 නැවතත් මාරු වෙලා ගාලට එනවා. 87 ආචාර්ය පණ්ඩිත අමරදේවයන් මට යෝජනා කරනවා අපි මදුවන්ති පටන් ගමු ගුවන් විදුලියේ කියලා. මදුවන්ති මහගම සේකරත් එක්ක 63 අවුරුද්ද කරලා නවතර කරපු වැඩසටහන. අපි පටන් ගන්නවා මදුවන්ති වැඩසටහන් 20ක් විතර කරනවා අමරදේවනුත් මමත්. ඒ වෙලාවේ මම කල්පනා කරනවා ওই සිද්ධිය ගීතයක් හැටියට ගොනු කරන්න පුළුවන් නම් හොඳයි කියලා. කොහොමද මේක ලියාගන්නේ? සිද්ධිය උනේ ඔක්කම්පිටියේ එකේ ඇලේ ඒ වැවට නමක්වත් නැහැ. මට නමක් දාන්නත් බෑ. මම කල්පනා කරා ඒක වෙන පැත්තකට ගිලිච්චොත් හොඳයි කියලා. හැබැයි වෙල්ලස්ස ඇතුළමයි වෙල්ලස්ස කලාපයෙන් පිට ගෙනිච්ච නෑ මං සොරබොරට. සොරබොරට ගෙනිච්චොත් දෙමටමල් විහාරේ මට පාවිච්චි කරන්න බැරි වෙනවා. මම මෙහෙම ලියනවා. සුදු නෙළුමකෝ සොරබොර වැවි මල් සුවඳ දුන් මහියංගනේ පුන් පෝයදා 15කේ මල් නෙලා විකුණු පන්සලේ වැවට කලවරයා වුණා සංසාර දුක බෝ වුණා නිලූ මල් මිට ඉහිරුණා එහා ඉවුරට පා වුණා සිහින් සිරිපොද වැහුණා ඉවුරු දෙකපොල් සේදුණා සුදු නෙළුම් මල දැස පියවි මෙහා ඉවුරට පා වුණා. අමරදේවයන් මේ ගීතයේ පටිගත කළා ගුවන් විදුලියේ මදුවන්තිවල. ක්ෂේත්‍රයේ ආයත රජ ටිකක් ජනප්‍රිය වුණා. 93 අවුරුද්දේ අමරදේවයන්ගේ 64 වෙනි ජන්මදින උත්සවය කොළඹට රඟහලේ තිබුණා. මහාචාර්ය සරච්චන්ද්‍රයන් මූලාසනයේ හිටියා. මටත් ආරාධනයක් තිබුණා පුංචි දේශනයකට. මමත් ආවා. එදා අමරදේවයන් ඔය සිද්ධියත් විස්තර කරලා මේ ගීතය ගායනා කළා. විශ්වාස කරන්න. එතන වේදිකාවේ ඉඳපු හුඟ දෙනෙක්ගේ ඇස්වල කඳුළු තිබුණා. නමුත් ඒ දරුවගේ මල්ලකේතර දවස් යනන්න කවුරුත් හිටියේ නැහැ. ඊට අවුරුදු ගානකට පස්සේ නැගුණු හැම කඳුලක්ම ඒ ඔක්කම් පිටියේ අප්‍රකට වැවේ නමක්වත් නැති වැවේ එරිලා මිය ගිය 11 හැවිරි දෙරිවිරුණ කියලා මට හිතෙනවා. ඇගේ අවමංගල්‍ය තිබුණේ ඔක්කම් පිටියේ නෙමෙයි. කොළඹට අවරංගහලේ කියලායි මම හිතන්නේ. ඇගේ ගීතය ආචාර්ය අමරදේවයන් ආශාමාන් කියන අප්‍රකට රාගයේ මූලාශ්‍ර කරගෙන ස්වර සංගතිය ඇසුරු කළ ගීය අද ගයන්න විශාරද නන්දරාරවීරයන්ට පවරනවා. සුදු නෙළුමකෝ සුදු නෙළුමකෝ සොරබොර වැවේ මල් සුවඳ දුන් මහියංගනේ පුන් පෝයදා 15කේ මල් නෙලා විකුණු පන්සලේ වැවට කලවරයා වුණා සංසාර දුක බෝනා වැවට කලවරයා සංසාර දුක බෝනා නෙළුම්
මල් මිට ඉහිරුණා එහා ඉවුරට පාවුනා සුදු නෙළුමකෝ සොරබොර වැලි මල් සුවඳොන් මහියංගනේ සිහින් සිරි පොද වැහුණා ඉවුරු දෙකොපුල සේදුනා සුදු නෙළුම් මල දැස පියවි මෙහා ඉවුරට පාවුනා සුදු නෙළුමකෝ සොරබොර වැලි මල් සුවඳොන් මහියංගනේ පුන් පෝයදා පාලෝස්වකේ මල් නෙලා විකුණු පන්සලේ සුදු